කන්නයි යන්නේ. එළවලු බත් එකයි චිකන් ඩෙවල් එකයි පරිප්පුවයි අලයි පපඩමුයි වම්බටු මෝජි. කොහොමද මෙනු එක? ඉතින් කොහොමද කට්ටියට නිවාඩු දවසේ හදාගත්ත හොඳ එළවලු බත් එක? ඉතින් මේක හදන්න හේතුව මම වීඩියෝ එකක් දැක්කා. ඒක දැක්කට පස්සේ අනිවාර්යෙන් හදාන්න කන්නම කියලා හිතුණා. ඉතින් නිවාඩුත් එක්කනේ කියලා බඩු ටික ගෙනල්ලා හදන්න ගත්තා එළවලු බත් එක. අවශ්‍ය කරන එළවලු ටික දාගෙන රස පදමට කුළු බඩු ටිකක් දාගත්තට පස්සේ හොඳට තෙම්පරාදු කරගෙන බත් එක දාගත්තා කියන්නේ වැඩේ හරි. මේ තියෙන ඉතින් මගේ ප්ලේට් එක ෆුල් මෙනු එකම දාගෙන තියෙන්නේ උණු උණුවෙන් කන්න යන්නේ. පට්ට හොඳේ මේක.